Hi guys, welcome to our YouTube channel. ඔයාලා බලන ඇති අපේ ඇඳුම් ලෑස්ති කරන්නේ කොහොමද කියලා. අපි නම් ලස්සන තැනකට යන්නේ. ඉතින් ඒ ලස්සන තැන ඔයාලටත් පෙන්වන්න කියලා හිතුවා. දැන් අපි වෙලාව උදේ 5:00 විතර ඇති. අපි මේ යන්නේ බස් එක ගන්න. තව ලංකාවේ අයත්. මෙහි තියෙනවා නාපොලිය travel කරන ඒජන්සි. ඒ වලින් තමයි අපි එක්ක යන්නේ. ඉතින් අපි දැන් මේ බස් එක යනකම් ඉඳගෙන ඉන්නවා. අපිට එන්න කිව්වේ නම් 6ට. එන්න කිව්ව 6ට වුණාට අපි බස් එක ආවෙ නම් 6:00 චුට්ටක් පරක් වල. ඉතින් අපි දැන් නැගලා බස් එකට දාගන්න ඕනවා දාගෙන යන්න. ඔයාලට ඔය ඇටින් පේන විසිවිස් ගිනි කන්ද. ඉතින් ඔයාලට මේ හැමදේම පෙන්නගෙන අපිට මේ ගමනට පැය 3ක් විතර යනවා. අපි යන්නේ රොකරාසෝ වලට. රොකරාසෝ වලට ඉම පදින්න. නාපොලියේ ඉන්න ගොඩක් අය සීත කාලෙට යන්නේ රොකරාසෝ වලට. හිම පදින්න. හිම ගොඩක් තියෙනවා. දැන් අපි මේ බස් එකෙන් බහැලා කැම කන්න බාත්රූම් යන්නට බාත්රූම් යන්න නැවතුවා. ඉතින් අපි පොඩ්ඩක් පටිය කැරකිලා හැමදේම බලලා තමයි කැම කන්න පටන් ගත්තේ. අපිට කැම කාලා ආයෙ බස් එකට යන්න තිබ්බේ විනාඩි 15ක් වගේ වෙලාවක්. අපි දැන් උදේට කෑම කන්න යන්නේ. අපිට තිබ්බේ කිරිබත්. කිරිබත් කාලා තේකුත් බීලා අපි ආයෙ යන්න පිටත් වෙනවා. විනාඩි 5කින් අපි රොකරාසෝ වල අපි රොකරාසෝ වලට ආවා. අපි දැන් බස් එකෙන් බහැලා ඇඳුම් මාරු කරගෙන උඩට යන්න යන්නේ. මේ යනවා උඩට. උඩට ගිහින් පෙන්නන්න ඒක කොහොමද කියලා. ගොඩක් ලස්සනයි. හැබැයි අපි මේ ආව දෙවෙනි පාර. හිමෝඩි. අපි ඇඳුම් මාරු කරලා ඉඳ අපි ඉස්සරහට ගිහලා වෙන්නන්න මොකද උනේ කියලා. හායි. අපි උඩට ආවා දැන්. අපි යන්නේ කේබල් කාර් එකේ තවත් උඩට. උඩට ගිහලා බලමු. දැන් අපි කේබල් කාර් එකේ යන්නේ. Questo? Vai Milano. Andiamo. මොකද හිතේ? මේ උඩින් යන්නේ.
ඕ යාලට පල්ලෙහාට අට තියෙනවා ඉතින් මේ ගස් පල් මේ ඔව් මේ ඔක්කොම මේවා තියෙන කොටන් ඒවා මේ. කවුද මේ? මල්ලි. මට ඒකෙන් දිය වෙලා වැටෙනවා. ගොඩක් වුණා. ලස්සන. කොම්පියුටර් තියනවා. අපි බහින්න යන්නේ. අපි දැන් උඩටම ආවා. අපි දැන් බිමට බහින්න යන්නේ. බහිනකොට එකපාර බහින්න ඕනේ. බෑලා අයින් වෙන්න ඕනේ නැත්නම් පිටිපස්සෙන් එන අනිත් කේබල් කාර් එක ඇඟේ වදින්න පුළුවන්. ඒ නිසා අපි බෑලා ඉක්මනට අයිනට ගියා. යන්නද? අපි දැන් ඉස්සරහට යන්නේ. ඉස්සරහ තමයි හිම ගොඩක් තියෙන්නේ. මේ මගේ අතේ තියෙන ස්නෝ බොබ් එකක්. අපි ඒකෙන් තමයි හිම පදින්නේ. අපි පෙන්නන්නම් අපි හිම පැද්දේ කොහමද කියලා. අපි දැන් ඇවිල්ලා චුට්ට වෙලාවක් මෙතන ඉඳගෙන හිටියා. චුට්ටක් මහන්සි. ඒ ඉන්න අතරේ ඩයල ස්නෝමෑන් කෙනෙක් හදන්න යනවා. අපි හදන්නේ මෙන්න මෙතනින් පල්ලෙහාට යන්නයි. එතන මේ දිගට තියෙන කන්ද පල්ලෙහාටම යන්න පුළුවන්. හරි. අපි පල්ලෙහාට ආවනේ. දැන් අපි ආයෙ උඩට යන්නේ. අපි යමු උඩට. උඩ පෙන්නන්න? කොහොමද උඩ පෙන්නන්නේ? උඩ පෙන්නමු.
Apa ya cuti? Namanya kalau lari kau ni muka. Ais kali hingga. Muka umi. Ada yang hendak amare. Amare guys. Udah lagi nari amare. Bawa gini. Yang nari amare. Tak cuti. අපි දැන් උඩට ඇවිල්ලා ආයෙමත් දෙවෙනි පාර යන්නේ. බලන්නකො අපි මොකද කරේ කියලා. අපි කියනකට වඩා ඔයාලා බලන එකම තමයි හොඳ. අපි හිම කාලා නාලා යන්න පුළුවන් හැමදේම කරා. Attenzione! මොකද කිනවද මොකද උනේ කියලා මේ තියෙන එච්ච දේනවා වයින්නක දෝනි ආයි කොන්දර දෙනවා අපි අයිස් වල අයිස් කනවා. යන අයට අපි බෝම්බ දාමු. Hey! Don't you have a අනේ එපා සීතයි. ඔයත් මෙහෙට එන්න. අපි උඩට ආවා. උඩට ඇවිල්ලා දැන් අපි කෑම කන ගම. අපි කෑම කාලා අපි මෙතනත් චුට්ටක් විනෝද වෙලා ඊට පස්සේ අපි යන්නයි යන්නේ. මෙහෙම ගිහිල්ලා කෙලින්ම ගෙදර යනවා. බලන් හිටපු හැමෝටම thank you. අපිව subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ වීඩියෝ share කරන්න, like කරන්න, comment කරන්න. ඔයාලා කැමති දේවල් අපිට කියන්න. bye. ඉවරයි කිව්වට අපි ඉවරම කරේ නෑ. පොඩ පල්ලහැට ගිහලා පොඩක් සෙල්ලම් කරලා ඊට පස්සේ තමයි අපි ගියේ.